මෙන්න මේ වගේ ගේම්ස් පුරවපු පෝටබල් හાર્ඩ් ඔන්න ආයි ස්ටොක් ඇවිල්ලා තියෙන්නේ. පොඩි ස්ටොක් එකක් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපිට මැසේජ් දාලා මෙහෙම පෝටබල් හાર્ඩ් ඉල්ලපු අය අපිට WhatsApp message එකක් දාන්න, ආපහු මේ ස්ටොක් එක ඉවර වෙන්න කලින් ඔයාලා ඉන්න තැනටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අදත් හાર્ඩ් එකක් යන්න තියෙනවා කස්ටමර් කෙනෙක්ගේ. එයාගේ PC එක i5 4th එකක් කීවා. ඉතින් i5 4th එකට සෙට් වෙන ගේම්ස් ටිකක් අපි කොපි කරලා තියෙන්නේ 500 GB portable hard එකකට. ඉතින් මේකේ මේ ගේම්ස් එන්න සෑහෙන ගොඩක් දාලා තියෙනවා, ඔයාලට පේනවා ඇති. ගේම්ස් 40කට කිට්ටු වෙන්න දාලා තියෙනවා. ඉතින් මේ ඔක්කොම i5 4th එකේ ප්ලේ කරන්න තමයි අපි දාලා දුන්නේ. ගේම් ඉන්ස්ටෝල් කරන විදියත් අපි ඉන්ස්ටෝල් ගයිඩ් වීඩියෝස් දෙකක් දාලා දෙනවා. ඉතින් මේ දෙක බලාගෙන ඔයාලට ගේම් එක හරියට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. මොනවා හරි අවුලක් වුණත් අපිට WhatsApp message එකක් දාන්න, අපි සපෝට් එකක් දෙනවා. ඉතින් මේ හાર્ඩ් එක දැන් තියෙන්නේ වොලියුම් G එකේ, ලෙටර් එක G එකේ. හෙල්ත් එක ඔයාලට මම පෙන්නන්නම්. මේ තියෙන්නේ G letter එකේ හෙල්ත් 100%යි Toshiba hard එකක් තමයි. හෙල්ත් පර්ෆෝමන්ස් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් 100ට 100ක් තියෙනවා. ඉතින් හොඳ කන්ඩිෂන් හાર્ඩ් සෙට් එකක් තමා ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට අපෙන් ගන්න පුළුවන්. ගේම් ලිස්ට් එක ඉල්ල ගන්න අපිට WhatsApp message එකක් දාන්න. WhatsApp එක හරහා විතරයි අපි ගේම් ලිස්ට් එක එවන්නේ. මොකද විස්තර කරලා ඔයාලට තියෙන ප්‍රශ්නත් එක්ක කතා කරගන්න පුළුවන් WhatsApp එකෙන් විතරක් නිසා. ඒක නිසා අපි WhatsApp එක හරහා තමයි එවන්නේ. ඒක නිසා අපිට WhatsApp message එකක් දාන්න නම්බර් එක තමයි බිංදුවයි හතයි බිංදුවයි විසි දෙකයි හතලිස් දෙකයි හත්සිය පනස් නවය. අපි cash on delivery support, Koko payment, Payzy payment නැත්තම් බැංක් ඩිපොසිට් කරලා ඔයා ඉන්න තැනටම ගෙන්න ගන්න පුළුවන්. ලංකාවේ ඕන තැනකට අපි ඩෙලිවරි කරනවා. ඉතින් මේවා විතරක් නෙවෙයි, තව කම්පියුටර් ඇක්සසරීස් ගොඩක් අපි ගාව තියෙනවා. අපේ WhatsApp profile එක ඇතුළට යන්න WhatsApp message එකක් දාලා WhatsApp account එක ඇතුළට යන්න. එතන කැටලොග් එකේ items add කරලා තියෙන prices එක්ක. නැත්තම් අපේ වෙබ්සයිට් එකෙන් items බලන්නත් පුළුවන් shanstore.lk කියලා සර්ච් කරන්න Google එකට ගිහිල්ලා. ඉතින් ගේම් ලිස්ට් එක ඕන නම් WhatsApp message එකක් දාන්න, ගේම් ලිස්ට් එක WhatsApp එක හරහා විතරයි ගන්න පුළුවන්. එහෙනම් අපි යන් අද ඔඩර්ස් ටික පැක් කරන්න. තව ඔඩර් සෙට් එකක්ම යන්න තියෙනවා. මේ පෝටබල් එක හાર્ඩ් එකක් තමයි ඔයාලට මම මේ පෙන්නුවේ. මොකද මේකට ගේම්ස් ගොඩක් වැටුණ නිසා තව හાર્ඩ් එකේ ඉඩක් තියෙනවා. ඒ වුණාට i5 4th එකට සපෝට් කරන මේ සෙට් එකම දාලා තියෙන්නේ මේ කස්ටමර්ට. මේ ඔක්කොම එකපාර ප්ලේ කරන්නත් බැහැ. මොකද මේ ගේම්ස් ගොඩක් තියෙන නිසා සෑහෙන කලයක් යයි ඉවර කරගන්න. ඉතින් ඔඩර් එකක් දාන්නම් අපිට WhatsApp message එකක් දාන්න. එහෙනම් අපි යන් අද ඔඩර්ස් ටික පැක් කරන්න. හරි, මේවා තමා යන්න තියෙන අයිටම් ටික. පෝටබල් හાર્ඩ් එකට ගේම්ස් කොපි කරලා තියෙන්නේ. මේක තමා ඇතුළේ එන ලැප්ටොප් හાર્ඩ් එක. මේ කේසින් එක මෙතන තියෙන්නේ. තව කේසින් එකට අපි දාලා නෑ. දැන් කේසින් එකට දාලා සෙටප් කරලාම තමයි යවන්නේ. ඉතින් තවත් පෝටබල් හાર્ඩ් එකක් තියෙනවා. ඒ වගේම ස්පීකර් එකක් යන්න තියෙනවා JBL S554. මේක කම්පියුටර් එකට ලැප්ටොප් වලට පාවිච්චි කරන්න පුළුවන් එළියෙන් එක්ස්ටර්නල් ස්පීකර් එකක්. USB එකෙන් තමයි පවර් එක දෙන්න තියෙන්නේ. ඒ වගේම GB 256 Samsung SSD එකක් යන්න තියෙනවා. තව AirPods කීපයකුත් යන්න තියෙනවා. තව යන්න තියෙනවා අපෙන් කස්ටමර් කෙනෙක් ඕඩර් කරා S570 මේ ස්පීකර් දෙකක්. මේ දෙකම තනි එක්කෙනෙක්ට තමයි යන්න තියෙන්නේ. බිල් කරලා ඔක්කොම කරන්න තියෙන්නේ. දැන් පැක් කරන්න තමයි තියෙන්නේ. මේ ස්පීකර් එකේ තියෙන විශේෂත්වය තමයි මේක Bluetooth support කරනවා. මේකත් PC එකට ඔයාගේ USB එකෙන් තමයි කනෙක්ට් කරන්න තියෙන්නේ. USB power තියෙන්නේ. මේකේ Bluetooth connect කරන්න පුළුවන්. ඔයාගේ ෆෝන් එකෙන් සින්දු දාන්න එහෙමත් පුළුවන්. USB එකෙන් කනෙක්ට් කරලා 3.5 mm jack එකක් එනවා. ඒකෙන් ඔයාගේ PC එකට ලැප්ටොප් එකට කනෙක්ට් කරන්නත් පුළුවන්. ඒ වගේම අවශ්‍ය වෙලාවට ෆෝන් එකෙන් සින්දු දාන්නත් පුළුවන්. මේකේ වීඩියෝ එකක් අපි දාලා තියෙන අන්බොක්සිං එකක් අපේ YouTube channel එකේ බලන්න. YouTube එකට ගිහිල්ලා ශාන් ස්ටෝර් කියලා සර්ච් කරන්න. එතකොට අපේ channel එකෙන් ඔයාලට අන්බොක්සිං එක බලන්න පුළුවන්. ඉතින් මේ වගේ අයිටම්ස් ඕන නම් අපිට WhatsApp message එකක් දාන්න. නම්බර් එක තමයි බිංදුවයි හතයි බිංදුවයි විසි දෙකයි හතලිස් දෙකයි හත්සිය පනස් නවය. ඩොංගල් එහෙමත් ඇවිල්ලා තියෙන්නේ. ඕන අයට ගන්න පුළුවන්. ඕන සිම් එකක් දාලා පාවිච්චි කරන්න පුළුවන් මේවා. අන්ලොක් රවුටර්ස් උත් තියෙනවා. මේකටත් ඕන සිම් එකක් දාන්න පුළුවන්, කිසි ප්‍රශ්නයක් නැහැ.